Hello friends, ඉතින් අද මම ගහන්න යන්නේ I am monkey කියන ගේම් එක. එහෙනම් අපි ගහලා බලමු. මේ මෙහෙම තමයි අපි මුලින්ම ඉපදෙද්දි මින් ඈ මෙන් අපි කූඩුවක දාලා. මට හිතෙන ටිකක් දරුණු වඳුරෙක් ඒකයි කූඩුවක දාලා. Say hi to your neighbor. මෙන් අලියෙක් දාන් ඉන්න හොඳ වෙලා. උඩ කොහමද? මට උඩු ගහන්නද හොඳ නෑ. මොකද්ද ඒක නෑ නෙස්ට් එක ඉන්නේ. මොකක්ද ගහන මට ගහන හරිය. ගහන හොඳ වෙලට අම්මට වැදුන අලියට. අලියා අම්මට සිරි අලියා ගැහුවා කියන්න. අලියා ගැහුවානේ. පොල්ලක් තියෙනවා පොල්ල ගම්. ගහනවා මෝඩ අලියෙක් ගහන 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 වැදෙන්නේ නැද්ද අප්පා? මොකද්ද මේ උල්ල? මං කෝට්ට ගහ. එපා. එපා. හරි යාළුවනේ අපි යතුරක් හම්බුණා නේ. මේක ඉතින් කොහොමත් අනිවාර්යෙන් මේ මේකේ යතුර තමයි. අපේ කූඩුවේ යතුර හම්බුණා. දැන් තියෙන්නේ අරගන්න. Fastball straight to Fluffy. මං කූඩු ගලස්සට ගියා. බලු පැනලා ටික. අම්බෝ පැනිලා. මොකද මේ පොඩි එකේ? මේ පොඩි වඳුරෙක් ඉන්නවා. මෙන්න අයිස්ක්‍රීම් එක. මොකද අයිස්ක්‍රීම් දාලා ගියේ. කනවද? Almost reached me. Try harder. යා කනවද මේක? ආ අන්න. ආ කාලා බලන්න. Oof, imagine Okay. being outsmarted by a stinky. මේ මොකෙද්ද මේ? බලන්න. ආ කොහොමද නංගි සිගරට් බොනවා වගේ. ඇපල් ගෙඩියක් තියෙනවා අපිට දෙන්න පුළුවන් නේ. අපි ගහමු ආයේ පොලිස් කාරයාට. කො? අර යන්නේ. මොකෙන්ද ගහන්නේ අම්මා? ඇපල් ගෙඩියෙන්. ඇපල් ගෙඩියෙන් ගහන්න. පොලිස් කාරයාට ෂොට් එකක් දෙන්න යන්නේ. දීලා බලමු වැදෙයිද දන්නේ. අයියෝ. පොලිස් කාරයා නිදහනට දෙන්නේ. මේ මූව ගන්න බැයිද මන්ද? ආ මූව ගත්තා නේද? දෙන්නත් ගහමු නේද? බලන්න. අයියෝ මොකද? ආ මැස්සෙක්. ඒ මොකද්ද යාළුවා වල? යා ටොයිලට් ඇලක්. යා යාළුවනේ වඳුරා ටොයිලට් අර. බෙට්ටක් අපි ගමු. ටොයිලට් එකෙන් එක එක්කෙනෙකුට අරන් මට හුඩු වැටුණානේ. ටොයිලට් බෙට්ටක් ගන්න තමයි කියන්නේ. දැක්ක බෙට්ටක්. දැන් පයින්න තියෙන්නේ. කවුරු හරි එනවද බෙට්ටක් කන්න? රසම රස බෙට්ටක්. ඒ පොලිස් කාරයෙක් ඉන්නවා. ආ කොහොමද මල්ලි? ආ කෝට්ට දික් කරනවා. ආ පොලිස් කාරයා ඉන්නේ. ඒක තමයි මේ කෝට්ට අරන් අපි ගහන්නේ. මල්ලි දෙන්න කෝට්ට දැන්. Stick it is. ගැහුවා උඹට ඈ? මුන් උඹ කකුල් දාන්න උඹ. Wow, let go of them, you animal. උඹ මේ කකුල් දාගෙන ඉන්න එපා හරිද? ඔබ නම් මේක ඉඳපන් අඩු ගන්න. උඹ කකුල් දාගෙන ඉන්න එපා. ඔබ දැන් මට උඩු Somebody hose me down. තලනවා බෙඩි ටික. උඹ කකුල් දාගෙන ඉන්න. උඹ කවුද යකෝ කකුල් දාගෙන ඉන්න? වඳුරු කූඩුව ඇතුළට. ආ පොඩි එකා උඹ මොනවද බලන්නේ ඔතනට එලා? පලයන් දෝ එළියට. ඔබ පලයන්කෝ. යලා කිව්වම සැරේ. උඹ ඔතන ඉඳන් ගියා. අම්මට සිරි කණ්ණාඩිය. කණ්ණාඩිය දෙන්නනේ ඔයා. එයා ඇහේ කණ්ණාඩිය. ඔව්. ඔව් නෑ ඕනේ අන්න අර කෑමක් දෙනවනේ. ආ මල්ලි. තනියම කන්න එපා. ඔව් බං අර මෙතන දාලා ගියේ බෙට්ටකෝ. බෙදා හදාගෙන කමු මල්ලි. ඒ පොඩ්ඩක් ගේන්නකෝ එන්නකෝ ළඟට ඔය. බෙදා හදාගෙන කමුකෝ. අයියෝ ඇයි උඹ දැන් හිනා මූ හිනා වෙනවා අපිට මේ. උඹට ගහනවා දැනගනි බුකුර වරෙන්කො තෝ ළඟට. වරෙන්කො තෝ ගියට ළඟට. කවුද බං මේ බෝතලයක් දැම්මේ මෙතනට? අඩ්ඩෝ ඒකේ උස. බරු ආවද? උඹ ගහන අතර මේකෙන් ඉඳපන්. පලයන් බූරුවා. ආ එතන අඬනවා අයියෝ ඉතින් අඬන්න එපා. ඊ අඬන්න එපා. අයියෝ අඬන. පිස්සෙක් අප්පා. මේ මොකද්ද? පොලිස් කාරයන්ට ගහන්න ඕනේ අනේ මට. මේ මොකක්ද? මොකද්ද බලමු මේ. මේ අන්නාසි ගෙඩියක් ආවා. අඩ. අර උඩ මූ බඩගින්නේ. උඹ මොන ආන් අරු ළඟට ඇවිල්ලා ආන් අරු ළඟට ඇවිල්ලා. ඔව් වරෙන්කො තොර දෙන්න. පොලිස් කාරයා ඇයි යන්නේ මේ හරිය මේ? උඹට මෙන්න අම්මෝ මේකක් දාලා. උඹ වරෙන්. උඹට ගහනවා. පලයන්. පලයන් බූරුවා. ඒ පොලිස් කාරයාට ගහමු ටක් ගාලා. ගහමු ගහමු. මේ වරන් දෙමුයි සුපි ෂොට් එක. දැම්මා. ඔව් මට හුඩු. එනවනේ. ඇයි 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 දෙමු පාරක්. ගහනවා. අඩෝ අඩෝ අඩෝ. ඒ මොකද්ද උඩින් නගින්න අඩෝ. අඩෝ.. උඹ මේ පලයන් බං, මේ අපේ කූඩුව ඇතුළට ඇවිල්ලා තෝ තෝ මෝඩයා. මෝඩ අම්මට හුඩු පයින් ගහන මෝඩ යකා තෝ. පලයන්. පලයන් පලයන් මෝඩයා. එළියට පලයන්. Crackdown time. පලයන් එළියට. මට හුඩු. ඔබ ගහපන් බලන්න ඌව මේ. උඹ ආවනම් අපේ එකට අපේ අපිත් එක්ක සමගියෙන් ඉඳපන් ඈ. බ වැටුණද බං ඒක? මේ බටන් පැටලෙනවා බං. අර ඌ බය වෙලාද කොහෙද මට? පලයන්. Swing again and I'll refund your job. පලයන්. උඹට කිව්ව දැන් පලයන්. You filthy. පලයන්. මේ පොල්ල දීපන් පොඩ්ඩක්. ආ දැන් වරෙන් තෝ. Cheap පලයන් shot, පලයන් තෝ. brain. මාංචුව සේප් එකේ ගත්තා නම් හරි වගේ. මේක දාමුකෝ බිමට. මාංචුව දීපන්. ඌ මට බය වෙලා යාළුවෝ. මල්ලි මාංචුවක් දාමු. ආ ඌ බිත්තරෙන් ගැහුවා. අඩෝ මේ So dazzling it blinds locals. අම්මට මූ මොකද කරනවා ඌ බලන්කෝ. උඹට දෙන්නේ මම. පොලිස් කාරයා එතන බය වෙලා ඉන්නවා. උඹ පොක දික් කරන්න? උඹ කවුද යකෝ අපිට පොක දික් කරන්න? චුට්ට ළඟට වරෙන්කෝ. ළඟ උඹ අඬන්නේ ඈ? ළඟට වරෙන් මේ මොකද්ද මේ අප්පා බෝතලයක් වගේ. ඌ යනවා ඉතින් ළඟට ආවේ නෑ. ආ උඹ මොකද්ද දොර කඩන්නද හදන්නේ? සිගරට් බොනවද? අපිට දෙන්න බලන්න. මොකද බං කෑ ගහන්නේ? උන් ඕක තියාගෙන ඉතින් කෑ ගහනවනේ. ඕක දීපන්කෝ. අයියෝ දෙන්න. Come on, buddy. Liven it up. මේ පොලිස් කාරයා යන්නේ නැති හැටි බලන් උඹට මාංචු දාමු. පොලිස් කාරයාට අපි උගේ මාංචුව දාමු. උට්ට තියෙයි හොඳ සැ. කවුද මේ අඩ එක්කෙනා කියන්නේ? ඇයි දන්නේ නෑ යන්න බැහැ. Okay then. දාගන්න. Help them. කොහොමද ඒක දාන්න බැරිද? මට ප්‍රශ්නයක් නෑ. මේක දාගන්නකෝ මේ අතට. ඇයි ඒ අතට දාන්න බැරි? අම්මට හුඩු ගැහුවා නේද? බ අඩෝ ගහනවා බං අඩෝ. අඩෝ අඩෝ කෙලියා බං පොලිස් කාරයෝ. Stay furry, stay කොහොමද මගේ මලියා? උඹ ආයේ පහු වුණොත් නම් උඹ වරෙන් කොට ආයේ. මට ගා මේ දෙන්න හොඳ ගලක්. අඩෝ අඩෝ. ඇත් බලන්න ඕනේ බං. Signed පොල්ලෙන් දෙන්න මැරලා කකුල් පහ. ආන් අර කකුල දාන්න. උඹට දැම්මා. උඹට උඹට දැම්මා. උඹට කිව්වා මං කකුල දාන්න එපා කියලා සැරයක් හරිද? උඹලා කකුලමයි යකෝ දාන්නේ. ෆෝන් එකක් දාන්න Try walking on these. උඹ කකුල දාන්නේ නෑ. What does that animal think it's කකුල doing? දාන්නේ. උඹ කවුද යකෝ කකුල දාන්නේ වඳුරක රාජකාරියට ඇවිල්ලා. උඹ අම්මට හුඩු පිහියක් බං. උඹ පිහිය දීපන්කෝ උඹ වට උඹට අයින්නවා මේක. උඹට අයින්නවා මේක. පලයන්කෝ. ඔව් පලයන් එතන. බූරුවා. නා මෙතන. උන්ට බඩගිනි. උන්ට ගෙඩියක්වත් දීලා නෑ. අඩෝ. මේකේ මොකද්ද? අන්න වතුර එනවා. Call a zoo. අඩෝ. මරුඩ. මේ මොකද්ද බං මේ රට කජ්ජක් ආවේ? Vitamin haul. No keeper can stop මේකේ it. රට කජුත් එනවද යකෝ? Stop. This is බ why I bye don't skip නැගිට්ටත් leg day. පලයන් තෝ. පොඩ්ඩක් ගහන්න කලින් පලයන් හරිද? පලයන්. ආන් ඒ වගේ පලයන්. At me. පලයන්. පලයන් උඹට කිව්වහම බූරුවා. පලයන්. ඔව් මෙතන. Let's see. මම මේ පොඩි එකා මේ කන්නකෝ. ඊ කවුද බං සිගරට් වලින් ගහන්නේ? For the furry fella. මොන බූරුවෙක්ද ඒ සිගරට් වලින් ගහන්නේ? කවුද යකෝ මීයගෙන් ගැහුව එක? අන් අරු උඹට ඉඳපන් මං තොර දෙන්න. උඹ මට ගැහුවනේ මීයගෙන්. උඹ මේ අඩෝ කැමරාවක් බං. අඩෝ. අඩෝ කැමරාව දීපන් Camera in බං මේ. hand. උගේ ෆොටෝ එකක් Almost had ගන්න it. පුළුවන්. Almost. අඩෝ ඒක බිම් වැටුණා බං. Was that just luck? Hold that අඩෝ pose. Photo එකක් This is gonna be ආවා. meme fuel. ඊ ෆොටෝ එකක් ආවනේ. දෙන්නේ උඹට. ආ ඌ ෆොටෝ එක ඉල්ලනවලු කොහෙ. ඌට ෆොටෝ එක දෙන්න බැයිද? ආ ෆොටෝ එක දෙන්න පුළුවන්. ආ ගන්න. ලස්සන ෆොටෝ එක තියාගන්න. මූ නම් ගහන්නද කොහෙද ඉන්නේ අම්මට හුඩු ගැහුවා කියන්නේ. වැදුන්නේ නෑ ඌ. ඌ මොකද්ද එක් කරනවා ඉඳපන් ගහන්න. උඹට ගහන්නේ නේද ඇපල් ගෙඩි. Yum. Fresh. තෝ පොක දුක් කරන්නේ. ඉඳපන්. උඹට මං පොක දුක් කරනවා. මේ මගුල් පොලිස්කාරයෙක් ආවා. ඉඳපන්කෝ තෝට ගහන්නේ මීයගෙන් අද. ඌ ගියානේ. තෝ කකුල දානවානේ. තෝ කකුල දානවා. කකුල දාන. දාපන් බලන්න ආයේ. Lick the boot, jungle. දැම්ම නේද? වර That is a වරෙන් strong one. No. උඹ මරනවා ඉඳපන්. උඹ කකුල දාන. උඹ ඔබනවා ටොයිලට් වල ආයේ. Even pigeons have better aim. තැලෙනවා බං බෙටි. දැන් උඹට ඇති නේද? දැන් පලයන් මෙතනින්. අරුත් කකුල දානවා. උගේ කරේ බිත්තරයක් ගහලා. පලයන්. බ යමන් ඕන වෙලාවක මේ බ කකුල බිත්තරේ දීපන් බල. I get to walk උඹට අද outside. බිත්තරෙන් දමලා ගහන්න. ගනින් කකුල මෝඩයා. බිත්තර එක ෂොට් එකයි ඌ ඉවරයි යාළුවනේ. අපිට මේ පොල් ගහන්න නගින්නත් පුළුවන් ඉතින්. පොල් ගෙඩියක් තියෙනවා. කඩාගමුද කාට හරි ගහන්න. ගහන්නත් එපා ඉතින් කාට හරි පොල් ගෙඩියකින්. මොන මගුලක්ද මේ? මේක ලැග් වෙනවද? අයියෝ යාළුවනේ වැටුණා. කමක් නෑ කමක් නෑ. Away from me. පොඩි මල්ලි බඩගිනි. ඒ පොලිස් කාරයා. එයිතෝ. My fitness tracker just filed a complaint. Wait, is it legal? Hello ඔයා ඇයි අත ඔන්නන්නේ අපිට? Big fan. Throw me a high five. ඇයි ඒ ඔයා ළඟට එන්නේ? මං ඉන්නේ මට අර පොලිස් කාරයට Who's the ගහන්න. why? One more slap හරි and you're වැදුනා. grounded. වරෙන්කෝ දැන් තෝ උඹට දෙන්න මං වරෙන්. The zoo called. They're fresh out of mercy. Come at me. Help them. Cop culture. Serve, protect. Don't you dare. Crackdown මට time. ගහනවද ඉඳපන්කෝ. Badge for come at me, you half-baked carpet sample. Should we call animal control or police? Brace, keep those furry mitts to yourself. මැරුවනේ යාළුවනේ අපි. කමක් නෑ. පොලිස් කාරයා ගැන බලාගමුකෝ. අර පොඩි එකා වරින් බැයිද දන්නේ නෑ මේ යතුරේ. Catch of the day. ඒක ආයිත් ගන්න බැයි. මං අර බර්ගරයක් දික් කරනවා. Thank you බං බර්ගරේ දීපන්. Thank you. පොඩි එකාට දීලා බලමු ඌ කයිද කියලා. The monkey ආ මේ won't want the invite. ආ කන්න කෑවෝ. මූ මේ කූඩු කඩන්න හදන පිස්සු හැදිලා. පිස්සු. Can I get in? දීපන් ඔය බිත්තරේ. Gotta make an omelette. උඹට ගහන බිත්තරේ. ඔම්ලට් එකක් හදන්න පුළුවන් ලුට ඒකේ. උඹට ගහන්නේ ගලෙන් අද ඉඳපන්. ඉඳපන් උඩ. Checking the පලයන්. Why? උන්ට ඒකත් ගණන් ගත්තේ නෑ ඉඳපන් දොර අතින් දෙන්නම්. ආ එතන The monkey strike knocked. ආ අරු ගලෙන් ගැහුව නේ මට ඉඳපන්. ඔබ කවුද යකෝ මට ගලෙන් ගහන්න? Tried it. Hurts. Ah. ගැහුවා උටත් බිත්තර කනවත් දන්නේ නෑ මේ පොඩි එකා. Intentional or a fluke? බිත්තරේ ගන්න ඔය. What is going on? ආ ගන්න. කනවද? කෑවා බං ඒක. Stop. දැන් මොකෙට හරි බෙට්ටක් කවන්න ඕන. Why is this happening to me? ඒ මල්ලි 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 මහත්තයා මහත්තයා. ඒ මහත්තයා බෙට්ටක් කමුද මහත්තයා? ඒ මහත්තයා වරෙන්කෝ මහත්තයා බෙට්ටක් කන්න. ඌ කට පුම්බගෙන ඉන්නේ. Nice cage matches your IQ, zero floor space. කට මෙහේ වරෙන් බං මගුලක් කියවන ඉඳගෙන. Bone breaker special straight to your dome. Check out the rear view. ඇයි උඹ පුක දික් කරන්නේ? උඹ පුක වැඩිද දිගද ඔබේ? ඉඳපන්. පුක දික් කරන්නේ. Carbs pocketed. උඹ වරෙන් පුක දික් කරන්න මට. ඌ ආව උන්ට බෙට්ට කවමු ඉඳන්. කන්න මේ නැවුම්ම නැවුම් වඳුරු බෙට්ටක්. ආ කන්න. කාපන් කට ඇරපන්කො කන්න. Warning, snack so good එපා it might උඹට. start a bidding war. ආ කාපන්. හරි ඌ කෑවා. ඌට වමනේ ආයිද? මොකද්ද ඒ කරන්නේ? අඩෝ ඔය වමනේ දැම්මා බා. Bad bite. ඌ වමනේ දැම්මා. Taste yak. අන් අරු පිහියක් දික් කරන. උඹ මොකද බං පිහියක් දික් කරන්නේ? දීපන් බං. මේ ගෑණි මොකටද මේක නැග්ගේ? අඩෝ අඩෝ මේ බං පලයන්කො බං. මේ මේ ගෑණි ඇවිල්ලා නටන. Stay in line. අඩෝ මේ උඹ ගේමද? පලයන් පලයන්. පේන නැති පේන තැන ඉතින් වැරදි දේවල් පේන්න ගණන් ගන්න එපා. That looks sharp. පලයන්කො ගෑණියේ. මොන මගුලක්ද බන්ද මේකේ නටන මෙතනට එන පිස්සු ගෑණියේ. මැස්සව ගත්තා. You just ninja'd that fly. මේ මැස්සෙක් ඉන්නවා නංගි කනවද? ඔයා මොකද ඔය මේක ඇතුළට වෙලා ඉන්නේ? ඔයා වඳුරෙක්ද කියන්නේ? කාපන් ඌ දඟලන්නේ නැතුව. මොකද්ද ඒ පාර කරන්න යන්නේ? They are stuck. වාහනේ නම් දාන්න එපා පුතෝ. හොඳ වෙලාව මම දැම්මේ නෑ. අහන් අර කකුල දාන්න. කකුල දාන්න නේද? Skull splitter ගහන්න බං explosive කකුල. stop your brain pan. නෑ ගහන්නේ බෝතලේ. Leg day. Dude, that grip could bend steel. බෝතලේ නේද? Bottle court. අර පස්සේ Great, another smelly display. Just That hurts. Juicy loot. Move people. Survival of the fastest. Food and friendship. Perfect combo. Get out and face me. Why? My shut. Ooh. Oh, fresh faces. Who's at security now? යාළුවනේ කොහොම හරි උඩට නැගලා හම්බෙමු. යාළුවනේ බලන්නකො මෙතන වීව් එක ඇත්තටම. අන්න කිඹුලොත් ඉන්නවා අරේ. සීබ්‍රලා ඉන්නවා, ජිරාෆ්ලා ඉන්නවා. With a welcome performance. කොටියෙක් කෑ ගහනවා වගේත් එහෙනම් කොටියෙක් හරි වඳුරේ කොටියෙක් හරි මේ වලයෙක් හරි සිංහයෙක්. පැන්න පොල් ගහට වැටුණු බිමට. අර Existential dread. Consider this a blunt force eviction notice. These are like cartoonishly wide. Monkey got පොඩි a එකාගේ ෆොටෝ එකක් අරන් දැම්මද? I'll go find the sloths. Their pace matches my mood. Hope that mangy fur pads the damage. You are used to it. මට උඩට මල බැන්නනේ ෆොටෝ එක දුන්නා. මේ අයිස්ක්‍රීම් එක කන්න. කන්නකො ඉතින් මොනවද? Shake it. ඔයා මේ එන්න එපා හරිද වඳුරා? හොල්ලනවා ඔයා ගන්නවා නම් ගන්න හරිද? පව් කියලා හිතලා දුන්නා. ඔය පරු. තැන්ට වැටුනේ. ඔයා එන්න එපා ආයෙ සෙල්ලම් කරන්න. Leg day pays off. Look at these calves. උඹත් කකුල දානවා නේ ඉඳපන්. ඔයා That monkey is handsy. තව කකුල දානවා නේ. Let him free. Do something. උඹට අද මීයෙක් කවනවා ඉඳපන්. Keep hands and friends අර පිය කට. enclosures. මීයව කාපන්කො බං. ඉතින් යාළුවනේ මෙයාට මීයා කවන්න ඕනේ යාළුවනේ. කන්නේ නෑනේ අප්පා. අනේ මේ රසම රස මීයෙක් කනේ. එයා වැටිලා ඉන්න හින්දා කවන්න බැයිද දන්නේ. තව එකෙක් නැද්ද? නෑනේ. ආ අර ඉන්නම්. යක්කේ. අක්කේ. මේ මෙහෙ එන්නකෝ. මේ ගහගෙන ඉන්න එපා හරිද ඔයා? මේ මීයව ගනින්. ආ උඹ පොක දෙන දික් කරන්නේ. වරෙන් එතකොට මීයා දුක දික් කරන්නේ නේද මට? කට Almost had it, almost. Knew the idiot exhibit would be හරි. popular. උඹට ඕනේ නේ. Shadows doing circles around you, champion. ආ මෙතන ඔළුව දාන්න මේ පැත්තේ. ඔය යනවද? යමන් යමන් උඹ යන එක හොඳයි. පලයන්. තවත් ඉන්නවා මෙතනට. Consider this a blunt force eviction notice. යන්. We'll go admire the butterfly අඩෝ මේ pavilion watch එක ආවා. ඒ එයාගේ වොච් එක, එයාගේ වොච් එක. එයාගේ වොච් එක මේක දිගේ රොල් ආවා. මේකෙන් නම් මොනවත් කරන්න බැයිද ඔය? ඒ යාළුවනේ මොකක් හරි එකක් වෙනවා වගේ. මං දැක්ක නිකන්. වොච් එකකුත් ගත්තා එහෙනම් අපි. මේ කවුද මේ බියර් වලින් ගහලා තියෙන්නේ? Crack the cold one before security. මොනවද ඇතුළට දාන්න ඔළුව ඈ? ඔන්න මේක තියාගන්න. In a flash, he was out like a light. බඩගිනි ඔයාට. ඔයා මේ කෙහෙල් ගෙඩිය කන්නකො දැන්ට. ආ. Bet you can't evolve fast enough to dodge කන්න. this. කෙහෙල් ගෙඩිය කන්න ඔයා. ඔයයි ඔයයි පුක දික් කරන්නේ ඇයි දැන් ඔයා? මොකද මේ පොලිස් කාරයට වෙලා තියෙන්නේ? අම්මට හේ. අම්මට. පිස්සු හැදිලාද උඹ? උඹට ඉඳන් ගලකින් ගහන්න උඹ. පලයන්. Between bars beyond grasp. මං ඔය බිත්තරේ තියන් උඹට බිත්තරෙන්ම ගහන්න. ඒ මොකද? ඒකට ඔයාට ගලෙන් ඔයාට ආ ඔයා බිත්තර කනවද නෑ ඔන්න. ඔයාට මං ගහනවා බිත්තර. Don't strain yourself. One ඒ කණ්ණාඩි දෙක අම්මා මරු කණ්ණාඩි දෙක ඇත්තටම. එහෙනම් යාළුවනේ ඔහොම තමයි ඉතින් මේ ගේම් එක තියෙන්නේ. තව ඉතින් විශේෂ දෙයක් කියලා නෑ මොනවත් ඉතින්. ඔහොම තමයි මට ඉතින් මං ගේල ගහෙත් නැග්ගා. මෙයාට අපි කෑම එකක් දීලාම ඉවර කරමු නේ. ඉතින් ඔහොම තමයි යාළුවනේ ගේම් එක අපිට තියෙන්නේ. ඔයාට ගලක් දුන්නේ නෑනේ ඔයාට හරිද? ඔයා මේ ඔයා පව් කියලා කෑම දුන්නාම ඔයා හරිද? ඔයා ඉන්න එපා හරිද? ඔයා මේ හොලවල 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 සික්කල අන්න එක දැනගන්න. එහෙනම්.